මම අද ඔයාලට කියලා දෙන්නම් ෆෝල්ඩර් එකක් ගොඩක් කරගන්න පුළුවන් ලේසිම විදිය. ඉතින් YouTube එකේ ඕන තරම් ඒ සම්බන්ධව වීඩියෝ තියෙනවා. ඒ ගොඩ දෙනෙක් ඉතින් මෙන්න මේ විදියට තමයි මේ ෆෝල්ඩර් ලොක් කරන විදිය අපට කියලා දෙන්නේ. ඉතින් මේ කෝඩ් ෆයිල් එක අපි save as කරනවා bat ෆයිල් එකක් විදියට. ඊට පස්සේ මේ bat ෆයිල් එක අපි ඩබල් ක්ලික් කරාම අපිට මේ private කියලා ෆෝල්ඩර් එකක් හැදෙනවා. අපි නැවතත් මේ bat ෆයිල් එක උඩ ක්ලික් කරාම අපෙන් අහනවා are you sure you want to lock the folder කියලා. ඉතින් අපි y අකුර type කරාම folder එක lock වෙනවා. lock වෙලා නොපෙනී යනවා. අපි දැන් මේ show hidden file කිව්වත් අපට ඒක පෙන්වන්නේ නැහැ. ඉතින් අපි මේ bat file එක එළියේ තියෙන එක අපට අවදානම් මොකද අත්වැරදීමකින් කාගේ හරින් delete වෙයි කියලා හිතලා අපි මොකද කරන්නේ මේකට right click කරලා properties click කරලා hidden කරලා හංගනවා. දැන් bat file එකත් අපි හංගලා තියෙන්නේ. අපිට bat file එක ඕන නම් මේක click කරලා ගන්න පුළුවන්. හරි. දැන් අපි නැති වෙලාවක වෙන කෙනෙක් අපේ පරිගණකේ වාඩි වෙලා මේ hidden item කියන එක click කරොත් මේ bat file එක පේන්න ගන්නවා. හරි. වැරදීමකින් මේ bat file එක delete වුණොත් අපිට දැන් අපේ මේ private කියන folder එක අරින්න බෑ. මොකද අපේ bat file එක හරහා තමයි අපි password එක දාලා තිබුණේ. ඒක නිසා මේ ක්‍රමය එච්චර සාර්ථක නෑ, ආරක්ෂාකාරී මදි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මම අද ඔයාලට ක්‍රමයක් කියලා දෙන්නම්. ඊට වඩා ආරක්ෂාකාරී විදියට අපි හදන folder එක කාටවත් delete කරන්නත් බෑ. කිසිසේත් අපේ folder එක කොහටවත් move කරන්නත් බෑ. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මුලින්ම මෙතන new folder එකක් හදාගමු. right click කරලා new උඩ click කරලා folder click කරනවා. මම මේක name කරනවා ABC කියලා. හරි. මම මේ ABC folder එක open කරලා මම මේක ඇතුලේ තමයි හංගන්න යන folder එක හදන්නේ. يعني lock කරන්න යන folder එක හදන්නේ. මම ආවහම ඒකට right click කරලා new click කරනවා. ඊට පස්සේ folder නම් මේක නම් කරනවා music කියලා. දැන් මම මේ music කියන folder එක තමයි හංගන්න යන්නේ. අපි ඒකට මේ අපේ title bar එකේ මේ අකුරු උඩ නැතුව මේ අයිනකට වෙන්න පැත්තකට ක්ලික් කරගත්තම මේ වගේ highlight වෙනවා. ඊට පස්සේ අපි keyboard එකේ CMD කියලා type කරමු. ඊට පස්සේ වාට මෙහෙම CMD බලා ගන්න පුළුවන්. දැන් අපිට මේ music කියන folder එක හංගන්න නම් මෙන්න පොඩි code එකක් තියෙනක type කරන්න ඕන. අපි ඒක type කරමු ATTRIB space. ඊට පස්සේ අපි ධන type කරනවා H type කරනවා නැවතත් space click කරලා ධන type කරනවා. ඊළඟට අපි S type කරලා නැවතත් space click කරනවා. නැවතත් ධන type කරලා R type කරගන්නවා. නැවතත් space click කරලා අපි දැන් මේ folder එකේ නම තමයි ඊළඟට type කරගන්න ඕනේ. ඉතින් අපි හරියට folder එකේ නම මෙතනදී type කරගන්න ඕනේ. folder එකේ නම මම මෙතන music කියලා ගහුවා. තමන් ගහන folder එකේ නම මෙතන හරියට type කරන්න ඕනේ. MUSIC. ඉතින් ඔන්න ඔය විදිහට code එක type කරලා අපි enter click කරාම අපි මේ music කියන folder එක සැඟවී යනවා. අපි දැන් enter click කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ කලර් එක පොඩ්ඩක් වෙනස් වුණා. අපි දැන් මෙතන රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඒක නොපෙනී යනවා. දැන් මේ hidden item අපි on කරාට සිදයක් පේන්නේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි folder එකක් ලේසියෙන්ම හංගන්නේ. අපි දැන් මේ ABC folder එක delete කරන්න හැදුවත් මොකද දැන් මේ ABC folder එක ඇතුළේනේ අපි music කියන folder එක හැදුවේ. අපි බලමු මේ ABC folder එක delete කරන්න පුළුවන්ද කියලා. අපි right click කරලා delete කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ folder එක delete කරන්න බෑ. හරිද? හරි. ඊළඟට අපි බලමු මේ ABC කියන folder එක වෙන folder එකකට move කරන්න පුළුවන්ද කියලා. අපි දැන් මේ ABC folder එක ඇදලා මේ Adobe කියන කුඩට දානවා. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් folder එක move කරන්නත් බෑ. හරිද?
දැන් ඔයාට හොඳටම පැහැදිලි බැට් ෆයිල් එකක් කරහා ෆෝල්ඩර් එකක් හංගනවට වඩා මේ ක්‍රමය ගොඩක් සාර්ථකයි කියලා. මොකද දැන් අපි ABC ෆෝල්ඩර් එක ඇතුලේ තමයි මියුසික් ෆෝල්ඩර් එක හැදුවේ. දැන් ABC ෆෝල්ඩර් කිසිසේත් කාටවත් ඩිලීට් කරන්න බැහැ. අපි අර බැට් ෆයිල් එක හයිඩ් කරා වගේ අපිට ABC ෆෝල්ඩර් එක හයිඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ එක කාට මූව් කරන්න බෑ, ඩිලීට් කරන්න බෑ. අපි නැවතත් අපේ මියුසික් ෆයිල් එක ආපස්සට ගන්න නම් අපි ABC ඕපන් කරලා මෙතන ඇඩ්‍රස් බාර් එක highlight කරලා ඉවර වෙලා නැවත CMD කියලා ටයිප් කරන්න. enter click කරගන්නවා. හරි. දැන් අපි නැවතත් පොඩි කෝඩ් එක තියෙනවා. අපි ටයිප් කරගන්න ඕන ATTRIB space. අපි දැන් නැවත ගේන්න ඕන නිසා මෙතනදී අපි ධන නෙවෙයි පාවිච්චි කරන්නේ ඍණ. ඒකට ඍණ කියලාත් කියනවා, හයිපන් කියලා කියනවා, ඩෑෂ් කියලා කියනවා. ඉතින් අපි ඍණ කියලා කියමු. අපි මෙතන ඍණ ටයිප් කරා, H ටයිප් කරා, ස්පේස්, ඍණ ටයිප් කරා, S ටයිප් කරා, ස්පේස්, ඍණ ටයිප් කරා, R ටයිප් කරා, ස්පේස්. අපේ ෆෝල්ඩර් එකේ නම තමයි මියුසික්. අපි දැන් මියුසික් කියලා මෙතන ටයිප් කරමු. ඉතින් ඔන්න ඔය විදිහට ටයිප් කරලා එන්ටර් කරාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මේ ඒරියා එකේ අපේ ෆෝල්ඩර් එක ඕපන් වෙනවා. අපි එන්ටර් ක්ලික් කරලා බලමු. බලා ගන්න පුළුවන් මියුසික් කියන ෆෝල්ඩර් එක ඕපන් වුණා. ඔන්න ඔය විදිහට තමයි ආරක්ෂාකාරී විදිහට ෆෝල්ඩර් එකක් ලොක් කරන්නේ, හංගන්නේ. ඉතින් අර බැට් ෆයිල් එක හරහා කරන ක්‍රමයට වඩා මේක සාර්ථකයි කියලා මට විශ්වාසයි. ඔයාලත් මේ ක්‍රමය පාවිච්චි කරන්න. මේ ක්‍රමය වඩාත් සාර්ථකයි කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ වගේ තවත් වීඩියෝ වලින් නැවත හමු වෙනතුරු ගිහිල්ලා එන්නම්.